කතා කරමු ලෙවොන් ගැනොන් ලෙවින් සින්ඩ්‍රෝම් එක. එහෙම නැත්නම් අපේ LGLS කියලා කියනවා. LGLS ලෙවොන් ගැනොන් ලෙවින් සින්ඩ්‍රෝම් එක. මේකෙදි ඇත්තටම අපි මේ ඩිසීස් එක ගැන කතා කරන්නේ ඇයි? මේ ඩිසීස් එක ගැන කතා කරන්නේ PR ඉන්ටර්වල් එක ෂෝට් වෙනවා නම් අපි කියව එක ප්‍රී එක්සයිටේෂන් එකක් සිද්ධ වෙනවා කියලා. එතකොට මේ ප්‍රී එක්සයිටේෂන් සින්ඩ්‍රෝම් වල ප්‍රධාන දෙකක් තමයි එකක් වුල්ෆ් පාකින්සන් වයිට් සින්ඩ්‍රෝම් එක, අනිත් එක තමයි මෙන්න මේ ලෙවොන් ගැනොන් ලෙවින් සින්ඩ්‍රෝම් එක. එතකොට අපි කතා කරා වුල්ෆ් පාකින්සන් වයිට් සින්ඩ්‍රෝම් එකේදී මොකද වෙන්නේ? මෙන්න මේ ඒට්‍රියා සහ වෙන්ට්‍රිකල් අතර අපි දන්නවා ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක. මේ ඒට්‍රියල් සහ වෙන්ට්‍රිකල් අතර ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක වෙන් කරලා මෙන්න මේ විදිහට ෆයිබ්‍රස් ටිෂු එකක් තියෙනවා. මේ විදිහට ෆයිබ්‍රස් ටිෂු එකක් තියෙනවා. එතකොට ඔය ෆයිබ්‍රස් ටිෂු එක ඉලෙක්ට්‍රිකලි ඉන්ඇක්ටිව්. එතකොට ඒක නිසා මොකද වෙන්නේ? මේ ඒට්‍රියා වල සිදුවන ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක කිසිම වෙලාවක වෙන්ට්‍රිකල් වලට ලැබෙන්නේ නැහැ. නමුත් සමහරක් අවස්ථා තියෙනවා මෙන්න මේ අපේ කන්ඩක්ටිව් පාත් එක. මොකද්ද කන්ඩක්ටිව් පාත් එකේ තියෙනවා SA නෝඩ් එක, ඊට පස්සේ මෙන්න මේ AV නෝඩ් එක, ඊට පස්සේ SA නෝඩ් එක සහ AV නෝඩ් එක අතර තියෙනවා ඉන්ටර්නෝඩල් පාත්ස්. ඒ වගේම රයිට් ඒට්‍රියම් එක සහ ලෙෆ්ට් ඒට්‍රියම් අතර තියෙනවා ඉන්ටර්එට්‍රියල් පාත්ස්. ඒ වගේම මෙන්න මේ AV නෝඩ් එකේ ඉඳලා බන්ඩල් ඔෆ් හිස්, ඊට පස්සේ බන්ඩල් බ්‍රාන්ච් තියෙනවා, ලෙෆ්ට් බන්ඩල් බ්‍රාන්ච් එක සහ රයිට් බන්ඩල් බ්‍රාන්ච් එක. ඊට පස්සේ පර්කින්ජර් ෆයිබර්ස් තියෙනවා. මෙන්න මේ තමයි අපේ normal conductive path එක කියලා කිව්වේ. එතකොට ඔය normal conductive path එකේ තියෙන මේ සෛල වලට සාමාන්‍ය කාඩියක් මොනොසයිට් සෛල වලට වඩා වැඩි හැකියාවක් තියෙනවා මෙන්න මේ ඉලෙක්ට්‍රිකල් ඉම්පල්ස් සන්නයනය කරන්න. එතකොට මේ වගේ කන්ඩක්ටිව් හැකියාව වැඩි කියලා කියනවා. එතකොට ඔන්න ඔය විදිහට විකර්ණය වෙච්ච සෛල වගේ ඒ කියන්නේ කන්ඩක්ටිව් හැකියාව වැඩි සමහරක් සෛල බන්ඩල් මෙන්න මේ ඒට්‍රියා සහ වෙන්ට්‍රිකල් අතර පිහිටීමක් සිද්ධ වෙනවා. මේක මේ කන්ජන්ටල් ඩිසීස් එකක්. ඒ කියන්නේ ඉපදෙනකොටම මේ වගේ ඇබ්නෝමල් පිහිටීම් තියෙන්න පුළුවන් සමහරක් අයගේ. එතකොට මෙන්න මේ පිහිටන මේ ඇක්සසරි පාත්ස් කියලා මේවට කියනවා. ඒ කියන්නේ අර තියෙන කන්ඩක්ටිව් පාත් එක තියෙන මෙන්න මේ නෝමල් කන්ඩක්ටිව් පාත් එකකට අමතරව පිහිටන මේ කන්ඩක්ටිව් ටිෂුස් තමයි මේ. එතකොට මෙන්න මේවා නිසා මොකද වෙන්නේ? මෙන්න මේ ඒට්‍රියා වල සිදුවෙන මොකක් හරි ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එකක් වෙන්න මේ නෝමල් කන්ඩක්ටිව් පාත් එකේ ඉලෙක්ට්‍රිකල් ඇක්ටිවිටි එක ගමන් කරන්න කලින් මොකද වෙන්නේ? මෙයා මේ වෙන්ට්‍රිකල් වලට මේක ලබා ගන්නවා. ඉතින් ඔන්න ඕක තමයි අපි කිව්වේ ප්‍රී එක්සයිටේෂන් එක කියලා. එතකොට වුල්ෆ් පාකින්සන් වයිට් සින්ඩ්‍රෝම් එකේදී මොකද වෙන්නේ? මෙන්න මේ P wave එක normal. ඇයි මේ atrial depolarization එක සමහර P wave එකෙන් පෙන්වන්නේ. ඒකට මෙන්න මේ accessory path එකේ කිසිම බලපෑමක් සිද්ධ වෙන්නේ නැහැ. නමුත් මෙන්න මේ PQ segment එක ගත්තොත් එහෙම PQ segment එක කියලා අපි කිව්වේ මෙන්න මේ SA node එකේ ඉඳලා impulse එක මෙන්න මේ AV node එකට එන කාලය. ඒ කියන්නේ සහ මෙන්න මේ AV node එකේ මෙන්න මේ impulse එක යනකොට සිදුවෙන depolarization එක සිද්ධ වෙනකොට යන කාලය. එතකොට මෙන්න මේකට තමයි අපි කිව්වේ nodal delay එක කියලා. එතකොට nodal delay එක තමයි මෙන්න මේ PQ segment එකෙන් අපි දකින්නේ. ඊට පස්සේ මොකද වෙන්නේ? අපේ QRS T කියන wave ටික ඇදෙනවා. එතකොට මේ QRS කියන wave එක ඇති උනේ අපේ වෙන්න මේ ventricular depolarization එක සිද්ධ වෙනකොට. එතකොට ventricular depolarization එක මම කිව්වා සිද්ධ වෙන්නේ කොටස් තුනකට. එකක් තමයි මෙන්න මේ අපේ septum depolarization එක. ඊට පස්සේ අපේ major part එකේ depolarization එක දෙවෙනියට සිද්ධ වෙනවා. ඊට පස්සේ සිද්ධ වෙනවා අපේ basal depolarization එක. මෙන්න මේක ඉහළට තමයි සිද්ධ වෙන්නේ. එතකොට මොකක් හරි impulse එකක් මේ SA node එකෙන් එන එක මේ proper path එකේ මෙහෙම ඇවිල්ලා AV node එක හරහා තමයි මෙන්න මේ අපේ electric inactive මේ electrical barrier එක හරහා පහළට යන්නේ. එතකොට වෙන තැනක් නැහැ යන්න. හැබැයි මේ AV node එක හරහා තමයි මෙන්න මේ bundle of his වලින් පහළට යන්නේ. ඔය අනේක ඉස්සෙල්ලාම යන්නේ මෙන්න මේ වම් පැත්තට, ඊට පස්සේ වම් පැත්තේ ඉඳලා left side එකේ ඉඳලා right side එකට තමයි
පළවෙනියටම ඉස්සෙල්ලාම ඩිපොලරයිසේෂන් එක සිද්ධ වෙන්නේ. එතකොට මෙන්න මේ සෙප්ටම් ඩිපොලරයිසේෂන් එක තමයි අපි කිව්වේ Q wave එක විදිහට අපි දැක්කේ. ඊට පස්සේ මේජර් පාර්ට් එකේ ඩිපොලරයිසේෂන් එක අපි R wave එක විදිහට දැක්කා. ඊට පස්සේ මෙන්න මේ සෙප්ටම් ඩිපොලරයිසේෂන් මේ බේසල් ඩිපොලරයිසේෂන් එක අපි S wave එක විදිහට දැක්කා. අපි මේක කලින් කතා කරා. නමුත් මෙන්න මේ විදිහට ඇක්සසරි පාත් එකක් සිද්ධ තිබුණොත් එහෙනම් මොකද වෙන්නේ? මෙන්න මේ ඉම්පල්ස් එක මේ normal conductive path එකේ එන්නේ නැහැ. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ ඇක්සසරි පාත් එක හරහා කෙලින්ම මෙහෙට ලැබෙනවා. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ nodal delay එක සිද්ධ වෙන්නේ නැහැ. ඒ කියන්නේ මේ SA node එකෙන් ඉම්පල්ස් එක මේ AV node එකට යන අතරේ මෙයා මේ පැත්තෙන් දැන් ඉම්පල්ස් එක ලබාගෙන ඉවරයි. එතකොට මොකද වෙන්නේ? මෙන්න මේ Q wave එකක් ඇති වෙන්නේ නැහැ. මෙයා දැන් depolarization එක වෙන්න පටන් ගන්න තියෙන්නේ මෙහෙන් අරන්. එතකොට මේ septum depolarization එක වෙන්නේ නැහැ. හැබැයි myocardium එක මේ health බිත්තිය මොකද වෙන්නේ? දැන් depolarization වෙන්න පටන් අරන්. ඒක නිසා මෙන්න මේ R wave එක දැන් තියෙනවා. මෙන්න මේ විදිහට මෙයා මෙන්න මේ තරම් කාලයක් කලින් ගිය තරම් කාලයක් යන්නේ නැහැ. මෙන්න මේ depolarization එක සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ ST segment එකේ මෙන්න මේ සිදුවෙන ඒ කියන්නේ nodal delay එක සිද්ධ වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙන්න මේක අපි කිව්වා delta wave එක කියලා. මෙන්න මේ එතකොට මෙන්න මේ අපිට මේක අවස්ථාවේදී මෙන්න මේ QRS complex එක wide වෙනවා. ඇයි? මේ normal conductive path එකේ තියෙන සෛල වල conduction හැකියාව වැඩි. එතකොට ගොඩක් වේගයෙන් මේ impulse අරගෙන යනවා. හැබැයි මේ ordinary cardiac myocyte සෛල වලට මෙන්න මේ ඒ තරම් conductive හැකියාවක් නැහැ. එතකොට මේ සෛලෙන් සෛලයට මේක depolarization වේගන එනකොට වැඩි කාලයක් යනවා. එතකොට මෙන්න මේ QRS complex එක සාමාන්‍යයට වඩා මොකද වෙන්නේ? වැඩි කාලයක් යනවා. මෙන්න මේක මිලිතප්පර 110ට වඩා මොකද වෙන්නේ? වැඩි වෙනවා කියලා කිව්වා කාලේ. එතකොට මිලිතප්පර 110ක් කියන්නේ අතනම් පොඩි කොටු 2කමාරකට වඩා වැඩි කාලයක් යනවා. මේ QRS complex එක සාමාන්‍ය යන්නේ පොඩි කොටු 2කමාරක් අපි ඒක කලින් කතා කරා. එතකොට මේකේ අනිත් විශේෂත්වය තමයි මෙන්න මේ T wave එක normal wave එක නම් ওই විදිහට තියෙන්නේ. හැබැයි මේ Wolff Parkinson White syndrome එකේදී හැම වෙලාවෙම R wave එකට opposite side විරුද්ධව තමයි මේ T wave එක පිහිටන්නේ. ඊට පස්සේ මේ R wave එක සාමාන්‍ය wave එකට වඩා මෙන්න මේ විදිහට උස වැඩි වෙනවා. එතකොට ඔන්න ඔය ටික තමයි ලාක්ෂණික ටික. අපේ Wolff Parkinson White syndrome එකේ ওই විදිහට වෙනකොට accessory pathway එක උනේ මොකද්ද? Kink bundle. Kink bundle. හැබැයි අපේ LGL syndrome එක ගත්තොත් ඒ කියන්නේ Levin syndrome එකේදී මෙන්න මේ විදිහට පිහිටන accessory pathway එක ඇත්තටම පිහිටන්නේ මෙන්න මේ SA node එකේ ඉඳලා මෙන්න මේ bundle of his වලට. SA node එකේ ඉඳලා bundle of his වලට. ඉතින් මේක ඇත්තට මම මෙහෙන් ඇඳට ඉතින් මේක මෙන්න මෙහෙම තිබුණා කියලා. මෙන්න මෙහෙම. මේ accessory pathway එකේ පිහිටන්නේ SA node එකේ ඉඳලා bundle of his වලට. දැන් බලන්න SA node එකකින් impulse එකක් ආපු ගමන් මොකද වෙන්නේ? මේ atrial depolarization එක සිද්ධ වෙන්න පටන් ගන්නවා. එතකොට මෙන්න මේ විදිහට P wave එක දැක ගන්න පුළුවන්. P wave එක දැක ගන්න පුළුවන්. ඒකේ ප්‍රශ්නයක් නැහැ, වෙන විශේෂ දෙයක් වෙන්නේ නැහැ. එතකොට P wave එකේ අමුත්තක් වෙන්නේත් නැහැ. ওই විදිහට P wave එක තියෙනවා. හැබැයි මොකද වෙන්නේ? අර Wolff Parkinson White syndrome එකේ වගේ මොකද වෙන්නේ? මෙයා මේ AV nodal delay එක. ඒ කියන්නේ මෙන්න මේ internodal pathway හරහා සිදුවන මේ electrical impulse එක ගමන් කරනකොට යන කාලය සහ මෙන්න මේ AV node එක depolarization වෙනකොට යන කාලය මොකද වෙන්නේ? මෙයා දැන් මග අරගෙන තියෙනවා. ඇයි? එයා මෙන්න මේ විශේෂිත conductive හැකියාව තියෙන මෙන්න මේ මේකට කියනවා මොහේනියම් බන්ඩල් කියලා. මොහේනියම් බන්ඩල් මොකද වෙන්නේ? SA node එකේ ඉඳලා මෙන්න මේ bundle of his වලට තමයි දැන් මේ accessory pathway එක තියෙන්නේ. මෙන්න මේ මොහේනියම් බන්ඩල් වලින් දැන් මොකද වෙන්නේ? මේ bundle of his වලට impulse එක එනවා. එතකොට එයා මෙන්න මේ nodal delay එක ඇත්තටම අර ඉස්සල්ලා වගේම මෙන්න මේ PQ කියන්නේ PQ segment එක ඇත්තටම මෙච්චර කාලයක් යන්නේ නැහැ. ඊට වඩා අඩු කාලයක් තමයි යන්නේ. මෙන්න මේ වගේ කාලයකදී මොකද වෙන්නේ? දැන් bundle of his වලට impulse එක ලැබෙනවා. bundle of his අර සාමාන්‍ය කෙනෙක්ගේ මෙන්න මේ ventricular depolarization එක සිද්ධ වෙනකොට සිද්ධ වෙන ක්‍රියාවලිය එතන ඉඳන් සිද්ධ වෙන්න පටන් ගන්නවා. මොකද්ද? මෙන්න මේ septum depolarization එක, ඊට පස්සේ major part එකේ depolarization එක, ඊට පස්සේ basal depolarization. එතකොට ඒක සාමාන්‍ය කෙනෙක් වගේ ඔය කතන්දරේ මෙන්න මේ විදිහට සිද්ධ වෙනවා. මොකද්ද? septum depolarization එක,
ඊට පස්සේ මේජර් පාර්ට් එකේ ඩීපොලරයිසේෂන් එක. ඊට පස්සේ මෙන්න මේ බේසල් ඩීපොලරයිසේෂන් එක. ඔන්න QRS කම්ප්ලෙක්ස් එක ඇති වුණා. ඊට පස්සේ මොකද වෙන්නේ? T wave එක ඇති වුණා. මේකේ වෙනසක් වෙන්නේ නැහැ. ඔන්න ඔය විදිහට P Q R S T. එතකොට වෙන මේ LGLS ඒ කියන්නේ ලෙවොන් ගැනොන් ලෙවින් සින්ඩ්‍රෝම් එකේදී මොකද වෙන්නේ? වෙන මේ PQ සෙග්මන්ට් එක. අපි දැන් මේ PQ සෙග්මන්ට් එකේ ඇබ්නෝමැලිටිස් ගැන කතා කරන්නේ. PQ සෙග්මන්ට් එකේ ඇබ්නෝමැලිටිස් යටතේ තමයි අපිට ආවේ ප්‍රී එක්සයිටේෂන් සින්ඩ්‍රෝම්. ප්‍රී එක්සයිටේෂන් සින්ඩ්‍රෝම් දෙකක් තියෙනවා. එකක් තමයි වුල්ෆ් පාකින්සන් වයිට් සින්ඩ්‍රෝම් එක. අනිත් එක තමයි ලෙවොන් ගැනොන් ලෙවින් සින්ඩ්‍රෝම් එක. එතකොට මේ දෙකේදීම වෙන්නේ වෙන මේ PR ඉන්ටර්වල් එක. එහෙම නැත්නම් PQ සෙග්මන්ට් එකේ කාලය අඩු වෙන එක. ඇත්තටම මෙන්න මේක මිලිතප්පර මොකද වෙන්නේ? සාමාන්‍යයෙන් CI අපේ normal PQ segment එකේ කාලය වෙන්නේ මෙන්න මේ මිලිතප්පර 100ට වඩා මේක ඇත්තටම අඩු වෙනවා. එතකොට මිලිතප්පර 100ට වඩා මෙන්න මේ PQ segment එකේ කාලය මොකද වෙන්නේ? අඩු වෙලා තියෙනවා. එතකොට ඔන්න ඔක තමයි මෙන්න මේ සින්ඩ්‍රෝම් එකේදී වෙන්නේ. එතකොට මේ දෙකේ වෙනස්කම් ගත්තොත් එහෙම මොකද වෙන්නේ? මේ WPW සින්ඩ්‍රෝම් එකේ ඩෙල්ටා වේව් එකක් තියෙනවා. මේකේ ඩෙල්ටා වේව් එකක් නැහැ. LGLS ලෙවොන් ගැනොන් ලෙවින් සින්ඩ්‍රෝම් එක WPW වුල්ෆ් පාකින්සන් වයිට් සින්ඩ්‍රෝම් එක. එතකොට මේකේ ඩෙල්ටා වේව් එකක් තියෙනවා. මේකේ ඩෙල්ටා වේව් එකක් නැහැ. මේකේ ප්‍රී එක්සයිටේෂන් එක තියෙනවා. මේකේ ප්‍රී එක්සයිටේෂන් එක තියෙනවා. ඒ කියන්නේ මේ PQ සෙග්මන්ට් එකට මිලිතප්පර 100ට වඩා අඩු කාලයක් තමයි යන්නේ. හැබැයි මේකේ R වේව් එක සාමාන්‍ය normal R වේව් එකට වඩා විශාලයි. ඊට පස්සේ මෙන්න මේ R wave එකේ විශාලත්වය. එතකොට wide QRS complex එකක් තමයි තියෙන්නේ. එන්න මේ QRS complex එකට යන කාලය තප්පර මිලිතප්පර 110ට වඩා අනිවාර්යෙන් වැඩි. නමුත් මෙයාගේ QRS complex එකට යන කාලය මිලිතප්පර මෙන්න මේ 120ක් අපි කියනවා මිලිතප්පර 100කට වඩා. ඇත්තටම මෙයාගේ මිලිතප්පර 110ක් ගත්තොත් ඊට වඩා අඩුයි. 100ට වඩා කොහොමවත් අඩුයි. 110ට වඩා කොහොමවත් අඩුයි. 100ට වඩා අඩුයි. මෙන්න මේ QRS කම්ප්ලෙක්ස් එකටම යන කාලය. ඊට පස්සේ මෙයාගේ හැම වෙලාවෙම R wave එකට opposite side එකේ තමයි T wave එක තියෙන්නේ. WPW පේෂන් ලගේ. මේගොල්ලොන්ගේ හැබැයි මේ R wave එකට opposite T එකක් නැහැ. normal T wave එකක් තමයි දක ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම හිතනවා මේක පැහැදිලි නැතේ. මේක තමයි මේ WPW syndrome එක සහ LGLS syndrome එක අතර තියෙන වෙනස. එතකොට මෙතනදී වැදගත් වුණේ කෙන්ක් බන්ඩල්. ඊට පස්සේ මෙතනදී වැදගත් වෙන්නේ මොහේනියම් බන්ඩල්. එතකොට මේ මොහේනියම් බන්ඩල් එක තියෙන්නේ SA node එකේ ඉඳලා bundle of his වලට කෙන්ක් බන්ඩල් තියෙන්නේ atria වල ඉඳලා ventricle වලට. මම හිතනවා මේක පැහැදිලි වෙන්නේ නැති. මේ ටික තමයි මේක තියෙන වෙනස්කම් ටික. අපි ඉස්සරහට බලමු අපේ අනිත් wave forms වල abnormalities. ඒ කියන්නේ අය අපේ PQ segment එකේ prolongation. PQ segment එකේ prolongation තමයි අපේ. ඒ කියන්නේ PQ segment එක සාමාන්‍ය අපි nodal delay එක කියනවා. ඒ nodal delay එකට යන කාලය අසමාන විදිහට වැඩි වෙන ඒවා තමයි අපි heart block කියලා ගන්න. ඒකට first degree heart block එක, second degree heart block එක, third degree heart block එක. ඒ කියන්නේ complete heart block එක කියන්නේ ගැන අපි ඉස්සරහට කතා කරමු. මම හිතනවා මේ ටික පැහැදිලි වෙන්නේ නැති. අපි බලමු ඉස්සරහට කොහොමද අපේ heart block ඇති වෙන්නේ කියලා.